සසරේ දුක් දුරලන්න පින් දහම් කරනුයේ. බුදු පුතුන් උපන් බිම සියසින්ම දකිනුයේ. දැක බලා වැඳ පුදා කුසල් සිත් වඩනුයේ. බුදු සමිඳු වැඩි මගේ අපි පින් පුරනුයේ. සැදැහැ සිතින් යුතුව උත්තරීතර බුද්ධ භූමිය වන්දනා කරමින් කුසල් රැස් කර ගැනීමට පින්වත් ඔබට හල්ලොළුව ටුවර්ස් වෙතින් දැන් අවස්ථාව සලසා දී ඇත. උත්තරීතර බුද්ධ ගයා වජ්‍රාසන පුණ්‍ය භූමියේ පිළිම වහන්සේට සියතින්ම චීවරයක් පූජා කර පැළඳවීමේ භාග්‍ය සියසින්ම දැක බලා ගැනීමටත් සම්බුද්ධ පරිනිර්වාණය සිදු කුසිනාරා පින්බිමේ තථාගතයන් වහන්සේට චීවරයක් පළඳවා රාත්‍රිය විශේෂ අධිෂ්ඨාන පහන් පූජාවක් සිදු කිරීමටත් භාග්‍යවතුන් වහන්සේ දම්සක් පැවතුම් සූත්‍රය දේශනා කළ ධර්මරාජ ස්තූපය අසලදීම සුවිශේෂී ධම්මචක්ක පවත්වන සූත්‍රය සජ්ජායනා කිරීමටත් නොවැම්බර් 13 දින පැවැත්වෙන බුද්ධ ගයා කඨින පින්කම සඳහා සහභාගි වී භාග්‍ය උදා කර ගැනීමටත් පින්වත් ඔබට දැන් හැකියාව ඇත. පුරා වසර 30ක සේවා කාලය සමග ගමන් වාර 120කටත් වඩා සේවා පළපුරුද්ද ඇති රජයේ ලියාපදිංචි ආයතනයක් වන හල්ඔළුව ටුවර්ස් හා ඔබත් අදම එක්වන්න. සුහදශීලී සේවාව, සුඛෝපභෝගී බස් රථ, සුඛෝපභෝගී නිදන කාමර, ප්‍රණීත ආහාර පාන සමගින් නේකවිධ පින්කම් මාලාවන් රැසක් සමග කුසල් සිත් පෙරදැරිව වැඳ පුදා ගන්නට ඔබත් හල්ඔළුව ටුවර්ස් සමග එකතු වන්න. පිටත් වීම ඔක්තෝබර්, නොවැම්බර්. හල්ඔළුව ටුවර්ස් අධිපතිතුමා ආචාර්ය මහේන්ද්‍ර හල්ඔළුව, දකුණු බටගම, කඳාන. විමසීම් 077 77 19 830..